அப்பே லைஃப் பாய் தென் லைஃப் பாய் ஒலிவ் விலா பிரிசுது ஒலிவ் ஆயில் சாரே சமகின் சமட்டு சுமுது பாவா விஷ பீஜவலின் சியட்டு சியக்கின் வெடி ஆராக்ஷாவா பிரைஸ் எக எக சர்ப்ரைஸ் எக்கக் கேட்டையாக் ரூபியால் பனஸ் துனுக்கட்ட சியலு சமிக்ஷன வார்த்தா நேவத்தனவதத்தாவுரு கரண சிருளாங்காவே அங்க எக்கே பிரவுர்த்தி பிரகாஷ் பெத்தக்யத் எத்தக்கேன் ஹிரு பிரவுர்த்தி சமகின் மம மகேஷ் சேனாராத்ன மம சசிகலா கந்து விடாராச்சி முலின் மவதானையும் கரமோ பிரதான பிரவுர்த்தி சிரச்தலவேத் रटे संपत् विदेश केंद्र नतुनु किरीम आंडवे स्थावरयाई अगमेती इंदिया वेदी कियाई एजाप संदहने नमसहा लकुन तिलिबंद अवसंतीरने हेट सीवी विग्नेश्वरंगे प्रधानत्वेन नवसंदहनयाक वेडि वेदुनु कपीर्गे लेकम गिलन एंदक सिट पास्कु प्रहारे गेन सोयन जनपति कोमिसमर साक्षिदे कोरोना सास अभिभवायाई மரன் அடசி தாகத்தர தக்வா ஏலட்ட ஜாதிக சம்பாத் விதைஸ் ரடவல பாலனேட் நது நுக்கர சிடிம் தமராஜே ருஜு பரதிபாத்திமாவ அக்ரமாத்தே மகிந்தராஜ பக்ஷு மாத்தா பவசனுபா ஏ சிய இந்திய ராஜ்ய சான்சார் அத்தரத்துர் த ஹிந்து போத்பத சமக சம்முக சாகச்சுவாவகட்ட ஏக் வெமின் தவசே புவத நமுத் திமல ஜனதாவகி வகக்கியிம் கத்தைக்கி யம் பார்ஷவேக் சமக சாகச்சாகலைத்துய் எனிசா வெதகாத்துவன்னி மெதிவர்னே பெயவத்தியுமே நனதுருவோ உன்கியே நியுஜித்தேன்ட உன்கியே அனாகதே பிலிபந்த அப்பித் சமக சாகச்சாவுக்கட பெமினனிலிச பெவசியமாய் மே முகத்தே திமல ஜாதிக ஓன் பहுத்தரை அனுமத்த நுக்கரண தேவால் இல்லா சிட்டனுவா. ஜாதிகதினு உத்சவேதே திமலபாஷாவேன் ஜாதிககிய காயனா நுக்கிரியமேன் தின சங்யாவ திமல ஜனதாவத்துல அவிஷ்வாசியாக கத்திகரணவானேது. உப்பு பலன்ன லோகேதிச முலிக்குவாஷேன் ஜாதிக்கிய காயனாகரான் இக்பாஷாவகின் பமனாய். இந்தியாவித் பாஷா ராஷ்யாக திபுனத் ஜாதிக தினேதிகாயன் இக்பாஷாவகின் பமனாய். அப்பே வியுவே தேகா சமானாய். மம யாப்பனே திமல பாசலக்கட்ட கியப் விலாவக்க உன் திமல பாஷாவின் ஜாதிக்கிய காயாவி. ஏக்கட அப்பி இரகி வண்ணினே. சமார தேசபால் நாக்னேன் மே கருண்ணும் மத்துகலத் பாவுதர ஜனதா வேகன ஹிதன்னினே. மே வசிரி உபடித்திமின விஷாலத்தம் அபியோகே தமாய் அமரிக்கானு டொலர் பிலியன ஹட்டாக் பமணவன நாய ஆபசு கேவீம். ஏ சந்தாவன சலசும முகாக்த. அப்பி இந்தியாவ சமக சாக்கச்சாக்கல தவாத்தியக் காரணையாக தமாய் மே. அப்பி இது இல்லா சிட்டியா அப்பே ஆர்த்திக்கே எல நகா சிட்டுவனக்கால் சேலுனை ஆபசு கெவியம் சந்தா வசரு துனுக்க சான காலைக் கலவாதென்ன கேலா. இந்தியாவு மேம் பேவர கத்தகுத் சீனேத்துல் அனைக்கு திரட்டவால் வுது இட்ட இக்கங்க வேவி. பசுகே ரஜே அதிக்கலிச நாயாரகின் ஆர்த்திக்கே சிங்கமினட்டதுதேமுவா. हம்மந்துடு வராய யலி அத்பத்கிரகனிம சம்பந்தின் ஜனாதிபதி கோட்டாவே ராஜபாக்ஷகே சீன சன்சாரேதி அவதானியமு வெனவது. அப்பி ஏகன சாகச்சாகர்மின் சிரினுவா. நமுத் பசுகியாண்டுவு பவராதிமே கிரயாவலிய சம்பூர்னகர் ஏதினிசா ஏய அப்பாசுகார்யாக. மமித்தனோ சீனே யம்யம் கொந்தேசி சம்பந்தின் இதிரி பார்லிமேது வெதிவரனே ஜாக்ரானேக்கலுத் தானமவன சன்சோதனே இதிரியடத் பவத்வாகினே அனவாது. பலும் என்னும் அப்பி தானமவன சன்சோதனே அகோசிக்கலையுத்துய்.
ඊට පස්සේ අපි හිතන්න ඕනේ කොහොමද ඉදිරියට යන්නේ කියලා. ජුවෙල් පීරිස් ඒකෙන් අධ්‍යයනය කරමින් ඉන්නවා. ඒ වගේම අපි අනෙකුත් අදහස් පිළිබඳවත් සැලකිලට ගන්නවා. මේ මොහොතේ ජනපතිට හෝ පාර්ලිමේන්තුවට හෝ පැහැදිලි බලයක් නැහැ. ඒ නිසා අපි බලයේ බෙදීම ගැන යම්කිසි තීරණයක් ගත යුතුයි. ඔබ කියන්නේ ජනාධිපතිවරයා ඔබේ සහෝදරයා වුණත් 19 වන සංශෝධනය ඔබ දෙදෙනා අතර ප්‍රශ්න ඇති කරන බවද? නැහැ නැහැ. 19 වෙනි සංශෝධනයෙන් වර්තමාන ව්‍යවස්ථාව ඇති කරලා තියෙන ව්‍යාකූලත්වය නිසා මමත් ගෝටත් වගේ සහෝදරයෝ දෙන්නෙකුට විතරයි මේක හසුරවන්න පුළුවන්. එසේ නොමැතිනම් කිසිදු ජනාධිපතිවරයෙකු අගමැතිවරයෙක් මේ සම්බන්ධයෙන් එකඟ නොවනු ඇති. උතුරු පළාත් හිටපු ප්‍රධාන අමාත්‍ය සීවි විග්නේශ්වරන් මාතාගේ ප්‍රධානත්වයෙන් වූ නව සන්ධානයේ අවබෝධතා ගිවිසුමට අද පෙරවරුවේ අත්සන් තැබුණා. එම සන්ධානය නම් කර ඇත්තේ දෙමළ ජනතා ජාතික සන්ධානය ලෙසයි. උතුරු පළාත් ප්‍රධාන අමාත්‍ය සීවි විග්නේශ්වරන් මහතා සමග මෙම නව සන්ධානයට පාර්ශ්ව කිහිපයක්ම එක්ව තිබෙනවා. ඒ අනුව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී සුරේෂ් ප්‍රේමචන්ද්‍රන් නායකත්වයේ දරන EPRLF සංවිධානය, එස් ශ්‍රීකාන්ත නායකත්වයේ දරන දෙමළ ජාතික පක්ෂ, උතුරු පළාත් සභා හිටපු මන්ත්‍රී ආනන්ද ශශිධරන් නායකත්වයේ දරන දෙමළ ඊළම් ස්වාධීන සංවිධානය මෙම නව සන්ධානයේ පාර්ශ්වකරුවන් වනවා. දෙමළ ජනතා ජාතික සන්ධානයේ සඳහා වන අවබෝධතා ගිවිසුමට අද පෙරවරුවේ යාපනයේ පෞද්ගලික හෝටලයකදී අත්සන් තැබුණා. ඡන්දය දිනා ගන්න විතරක් අපි මේක බිහි කළේ නැහැ. තනතුරු හා වරප්‍රසාද අවශ්‍ය නම් මට දෙමළ ජාතික සන්ධානයකම ඉන්න තිබුණා. ඒ වගේම තමයි ජනාධිපතිවරණයේදී මහින්ද රාජපක්ෂ මහත්මයා නියෝජනය කරපු කණ්ඩායමට සහාය දෙන්නත් තිබුණා. කොහොම වුණත් ජනතාව දුන්නු බලය මගේ හෘද සාක්ෂිය තියෙනවා. ඡන්දය දීපු ජනතාවගේ විශ්වාසයට ඍජුව හෝ වක්‍රව ද්‍රෝහිකමක් කරන්නේ නැහැ. මේක මගේ දුර්වලතාවය කියනවා නම් ඒක අනාගතයේදී තීරණය කරන්න. ජනතාව දුන්නු බලයට විරුද්ධව මම කවදාවත්ම ක්‍රියාත්මක කරන්නේ නැහැ. යුද්ධෙන් පස්සේ අපිව ගොඩක් දුර්වල කරලා තියෙනවා. ශ්‍රී ලංකාව ඒකීය රටක් කියන එකත් බෞද්ධ රටක් කියන එකත් සිංහල අය තමයි දේශීය ජාතිය කියලා කියන එකත් සිංහල භාෂාව දේශීය භාෂාව කියන එකත් තනතුරු වලට මුවා වෙලා කියන කතාවක් නෙවෙයි. ඒක දෙමළ මිනිස්සුන්ට විරුද්ධව ඔවුන් තුරන් කරන්න සිදු කරන උපායක්. ඒ නිසා මේකට විරුද්ධව නිහඬව ඉන්නේ නැතුව ජාත්‍යන්තර වශයෙන්ුත් රට තුළ දේශපාලන වශයෙන්ුත් ආයුධ වශයෙන්ුත් සහ මාධ්‍ය වශයෙන් අපි සටන් කරන්න ඕනේ. ආයතන වශයෙන් බිහි කරපු දේශපාලනයක් කරා තමයි මේ ජයග්‍රහීව ඉදිරියට ගෙන යා හැක්කේ. அரசியல் ரீதியாக ஆய்வு ரீதியாக ஊடக ரீதியாக நாம் போராட வேண்டும். මාරාන්තික නව කොරෝනා වෛරස හේතුවෙන් මියගිය පුද්ගලයන් ගණන 814 දක්වා හිල ගොස් තිබෙනවා. ඉන් මරණ 812ක් චීනෙන් වාර්තා වන අතර එය 2003 වසරේ SARS වෛරසයෙන් ලෝ පුරා සිදු මරණ සංඛ්‍යාවද අභිබවා යාමක්. සීක්‍රෙන් ව්‍යාප්තව යන නව කොරෝනා නියුමෝනියාව හේතුවෙන් මේ වන විට චීනයේ පුද්ගලයන් 812 දෙනෙකු ජීවිතක්ෂයට පත්ව ඇති අතර ඉන් රෝගීන් 90 දෙනෙකු ගත වූ පැය 24 තුළ ජීවිතක්ෂයට පත්ව තිබීම විශේෂත්වයක්. එක් දිනක් තුළ වාර්තා වූ ඉහළම මරණ සංඛ්‍යාව මේ වන අතර මේ දක්වා සිදු ඇති සමස්ත මරණ සංඛ්‍යාවද 2003 වසරේදී SARS වෛරසයෙන් ලෝ පුරා වාර්තා වූ පුද්ගල මරණ 774ද අභිබවා යනවා. කොරෝනා නියුමෝනියාව ආසාදනය වූ රෝගීන්ට ප්‍රතිකාර කිරීම සඳහා වුහාන්හි හෙක්ටයාර 23ක භූමි ප්‍රදේශයකදී වූ ඇඳන් 1600කින් සමන්විත ලේසෙන්ෂාන් රෝහලට රෝගීන් ඇතුළත් කර ගැනීම ආරම්භ කර තිබෙනවා. මාසයකට අධික කාලයක් වෛරසයේ ව්‍යාප්තිය හමුවේ වසා දමා තිබෙන හුබේ පළාතට අවශ්‍ය විදුලිය, ගෑස් සහ අනෙකුත් පහසුකම් අඛණ්ඩව සැපීමට චීන බලධාරීන් කටයුතු කරන ආකාරය මෙලෙස දක්නට ලැබුණා. වුහාන් වැසියන් දිරිගැන්වීම සඳහා චීනයේ ප්‍රධාන නගර රැසක් ආලෝකමත් කර තිබුණේ මෙලෙසින්. මේ චීනයේ උසම රූපවාහිනී සම්ප්‍රේෂණ කුළු නබන ග්වැන්සුහි කැන්ටන් කුළුණ ආලෝකමත් කර තිබෙන අයුරුයි. මේ අතර නව කොරෝනා නියුමෝනියාව ආසාදනය වූ මවක් නිරෝගී දරුවෙක් ප්‍රසූත කරන අයුරු චීන මාධ්‍ය මෙලෙස වාර්තා කළා. කොරෝනා නියුමෝනියාව ආසාදනය වූ හෙදියකගේ මාස 6ක් වයසති බිළිඳාද වෛරසයට ගොදුරු වීම හේතුවෙන් රෝහල් කාර්ය මණ්ඩලය යුහුසුලුව බිළිඳාට ප්‍රතිකාර ලබා දෙන අයුරු චීන මාධ්‍ය මෙලෙස වාර්තා කළා. කොරෝනා නියුමෝනියාව ආසාදනය වූ රෝගීන්ට ප්‍රතිකාර කරන වෛද්‍ය යුවලක් දින 10කට අධික කාලයක් නිවෙස කරා නොගොස් සිටීම හේතුවෙන් සිය දරුවන්ගේ සැපදුක වීඩියෝ තාක්ෂණය ඔස්සේ විමසා බලන අයුරුයිමි. වුහාන්හි ඇතැම් පුද්ගලයන් වෛරසය ආසාදනය වූ රෝගීන් සිටින නිවෙස් වෙත ආහාර ද්‍රව්‍ය දොර අභියස තබා යාමෙන් උපකාර වන අයුරුයිමි. චීනයේ රෝහල් ඇතුළු රජයේ නිරෝධායන මධ්‍යස්ථාන තුළ විසබීජ විනාශ කිරීමට රොබෝ තාක්ෂණයද භාවිතයට ගෙන තිබෙන්නේ වෛරසය සම්ප්‍රේෂණය වීමේ සම්භාවිතාව වැඩිවීම හේතුවෙන්.
கொரோனா நியூமோனியாவின் பீடாவிட பத்து வூஹான் ஜனதாவ வெண்வில் லபாதீம சந்தா ருசியானு ஜனாதிபதி விளாதிமீர் புட்டின்கே நியோகமத்து மெட்ரிக் டன் விசிதுனக்கு மானுஷியாதார லபாதீமட்டு ருசியானு ஹமுதாவ பியவரகினதி பெருமா கொரோனா நியூமோனியாவ தவதுரட்டத் வியாப்தவீம வெலக்வீம சந்தா சீனே பலதாரின் வைரசேட கொதுருவு ரோகின் ரோஹல்வெத கென்மா கெனீமட்டு முதல் தியாக லபாதீமே கிரமவேதியாக்த ஆரம்ப கரதி பெருமா தமண்ட உணரோகி அதிபவ பவசா ரோஹல் கதவன ஓனேம புத்கிலேகுட்டு அமெரிக்கானு டொலர் எக்கசி ஹாத்தலிஸ் தெக்கக்கு முதலாக லபாதினாத்தர் இவனி ரோகியக்கு ரோஹல் கதக்கரன பாகிர புத்கிலேகுட்டு அமெரிக்கானு டொலர் ஹெத்தேக்கு முதல் தியாகியாக லபாதின பவை விதிஸ் மாத்திவார் தாக்கலே மேத்திர கொரோனா நியூமோனியாவை ஹேத்துவின் வியட்ட பத்து செங்கவ சிட்டி புத்கிலின் பிரிசக் நிரோதாயன மத்தியஸ்தான வெந்த சீன பலதாரின் ரெகினேயனாயிரு விதிஸ் மாத்தி மெலச வார் தாக்கலா மேத்திர நவ கொரோனா நியூமோனியாவா மெரட வத்மன் தத்துவ சம்பந்தின் அது கெந்தவு பிரவர்த்தி சாகச்சாவக்கதி வசங்கத ரோக வித்யாஞ்சே பிரதான வசங்கத ரோக வித்யாஜ்ஞ விசேஷக்ஞ வைத்திய சுதத் சமரவீர மகதா மெலச அதஹஸ் பலகலா ஆசாதித ரோகின் லங்காவே வார்த்தாவ வெலா தியனே மே தக்வாம எக் ரோகியக் பமனே சீன ஜாதிக சஞ்சார் காந்தா ஏதன் சங்கோட ஜாதிக உன ரோஹலே சுவென் பசு வெனவா ஏவ ரோஹலின் உதாரண தினயக் அபி மே தக்வா தீர்ணே கரவனே அங்கோட ஜாதிக உன ரோஹல்ட தவத் ஹந்துனாகத் அனேக் ரோஹல் வலட நவ கொரோனா வைரஸ் ரோகி கிருத்தியாதிகாரி மண்டல ரஸ்வீமா கெட்ட பவத்வீமட நியமிதாய் எஹிதி நவ சந்தானே நமசா லக்குண பிலிபந்தவ அவசான் தீரணேகட பெம்னின பவ பார்லிமேந்து மாந்திரி முஜிபு ரவுமான் மகதா பவசுவே விபக்ஷ நாயக காரியாலே அது பவதி பிரோட்தி சாக்கச்சாவகட எக்வெமே නවසන්දානයේ ලකුණ සහ පක්ෂේන නම මොකද්ද කියන එක තීරණය කරලා අවසන් කියලානේ කියන්නේ මේ හෙට හවස් භාගයේ වෙනකොට නම සහ අනිකුත් දේවල් සම්බන්ධයෙන් තීන්දුවකට ඊයේ අශෝක අබ්බිසිංහ මන්ත්‍රීතුමා කියනවා නවසන්දානයේ මහලේකම් පත් කිරීම සම්බන්ධයෙන් කෘත්‍යාධිකාරී මණ්ඩලයේ අවසරය අවශ්‍ය නැහැ කියලා. දන්නේ නැහැ අශෝක අබ්බිසිංහ මන්ත්‍රීතුමා මොකද්ද යා එතනින් අදහස් කළේ කියන එක. කෘත්‍යාධිකාරී මණ්ඩලයේ සියලු කරුණු කාරණා වලට එකඟත්වය ලබා දුන්නා සජිත් ප්‍රේමදාස මහත්මයාගේ නායකත්වයේ යටතේ සන්දානය ගොඩනගන්නහා ඌට ඉදිරියට වැඩ කරගෙන යන ඒකමතිකව ඒක අනුමත කරලා තිබෙන්නේ. අමහර තාක්ෂණික කාරණු කාරණාවල් තිබෙනවා. ඒවා ප්‍රතිපත්තිමය කාරණු කාරණාවල් නෙමෙයි. ඒ පිළිබඳව හෙට වර්කින් කමිටි එකේ අවසන් තීන්දුවකට ඉතින් සරත් පොන්සේකා මන්ත්‍රීතුමා කියනවා එහෙම මේ පක්ෂයේ අගමැති වෙලා ඉඳද්දී සජිත් ගෝඨාභයට සහයෝගය දෙන්න කැමති නැහැ කියලා. අපේ අගමැති අපේක්ෂකයා මේ මැතිවරණයේදී සජිත් ප්‍රේමදාස මැතිතුමා. તો එතුමා තමයි පාර්ලිමේන්තුවේ අගමැති වෙන්නේ. අපිට වැඩක් නැහැ ජනාධිපති කවුද කියන එක. මොකද දැන් දානම් වෙන සංශෝධනය අනුව බලතල රාශිය ලැබිලා තියෙන්නේ අග්‍රාමාත්‍ය වරයටයි පාර්ලිමේන්තුවටයි වර්තමාන ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා කියන්නේ එයාට පොලිස් කාර්යයේ තරම්වත් බලතල නැහැ කියලා. ඒ හින්දානේ එතුමා හදාන්නේ මේ දානම් වෙනය සංශෝධනය නැවත රිවර්ස් කරන්න. අපි ඉන්නේ මේ බලය ලබා ගන්න. ගෝඨාභය රාජපක්ෂ මහත්තයාටත් සිද්ධ වෙනවා පාර්ලිමේන්තුවේ බහුතර බලයක් ලබා තිබෙන ආණ්ඩුවත් එක්ක වැඩ කරන්න එච්චරයි. එක්සත් ජාතික පක්ෂයේ ප්‍රමුඛ නවසන්ධානයේ නායකත්වය විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතාට හිමිව ඇති අතර එහි මහලිකම්වරයා ලෙස පාර්ලිමේන්තු මන්ත්‍රී රංජිත් මද්දුම්බණ්ඩාර මහතා නම් කර ඇති බවට විපක්ෂ නායකවරයා පසුගියදා පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී සඳහන් කළා. කෙසේ වෙතත් නවසන්ධානයේ මහලිකම්වරයා පත්කිරීම සම්බන්ධයෙන් එක්සත් ජාතික පක්ෂයේ මන්ත්‍රීවරු පරස්පර අදහස් පළ කළා. එෙහිදී එක්සත් ජාතික පක්ෂයේ ඇතැම් පාර්ශ්වයන් සඳහන් කළේ නවසන්ධානයේ මහලිකම් දුරය ඇතුළු අනෙකුත් තනතුරු සම්බන්ධයෙන් හයවනදා පැවැත්වීමට නියමිතව තිබූ කෘත්‍යාධිකාරී මණ්ඩල රැස්වීම දී තීරණය කරන බවයි. අදාළ කෘත්‍යාධිකාරී මණ්ඩල රැස්වීම හයවනදා නොපැවැත්වීම හේතුවෙන් හෙට දින රැස්වන කෘත්‍යාධිකාරී මණ්ඩල රැස්වීමේදී ඒ සම්බන්ධයෙන් අවසන් තීරණයක් ගන්නවා ති බවට පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතාට සම්බන්ධ ආරංචි මාර්ග සඳහන් කළා. කෙසේ වෙතත් එක්සත් ජාතික පක්ෂයේ ප්‍රමුඛ නවසන්ධානයේ පිළිබඳව සහ සන්ධානයේ මහලේකම් දුරය සම්බන්ධයෙන් අද දිනේ විවිධ අදහස් පළ වුණා. සන්ධානයේ ලේකම්වරයා නම් කළා තියෙනවා කෘත්‍යාධිකාරී මණ්ඩලයෙන් සමාරෝහ දිය කියනවා මේක සම්මත කරගන්න ඕනේ කියලා. අනුමැතිය ලබා ගත යුතුද නැද්ද කියන එකේ ගැටලුවක් තියෙනවා. හැබැයි එහෙම අනුමැතියක ලබා ගන්න සිද්ධ වුණොත් අනිවාර්යෙන් අපි අනුමැතිය ලබා ගන්නවා. අනුමැතිය ලබා ගන්න බැරි වෙච්ච දවසෙම අපි කතා කරමු. සන්ධානයේ ගන්න හැම තීරණයක්ම එක්සත් ජාතික පක්ෂයේ කෘත්‍යාධිකාරී මණ්ඩලයට යටත්. ඒක තේරුම් ගන්න ඕක කොහොමද ඉස්සෙල්ලා. එක්සත් ජාතික පක්ෂයට වඩා සන්ධානයේ ලොකු නේ කෘත්‍යාධිකාරී මණ්ඩලයෙන් හැම තීරණයක්ම අනුමත කරන්න ඕන. නමක් යෝජනා කරනවා නේ සන්ධාන ලේකම්වරයාට. ඒ නම හෙට කෘත්‍යාධිකාරී මණ්ඩලයෙන් අනුමත කරන්න ඕන. අනුමත කිරීම පස්සේ වැඩ කරලා යන්න පුළුවන්. අද එක්සත් ජාතික පක්ෂයේ ලේකම් අකිල විරාජ්. එක්සත් ජාතික පෙරමුණේ ලේකම් සජිත් පිළ කියන විදිහට රන්ජිත් මද්දුම්බණ්ඩාර රනිල්
වික්‍රමසිංහ නවීන් දිසානායක එක්සත් ජාතික පක්ෂයේ නායකයා අනිල් වික්‍රමසිංහ එක්සත් ජාතික පෙරමුණේ නායකයා සජිත් ප්‍රේමදාස නායකයෝ ගොඩයි ලේකම්වරු ගොඩයි අච්චාරුවයි තමන්ට බලය ලබා දුන්නේ නම් ඊට බාධා නොකර සිටිය යුතු බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා ඔහු මේ බව සඳහන් කළේ තලවතුගොඩ ප්‍රදේශයේ පැවති පාක්ෂික හමුවකට එක් වෙමින් විපක්ෂනායකතුමා අපට කියන්න කවද්ද අපි සඳහන් වෙන්න කියලා. අද නමගෙන, ලාංඡනයගෙන, පාඩ වර්ණගෙන, ප්‍රතිපත්තියගෙන, නිරවශ්‍ය දෙරින්දින කවද්ද අපිට කියන්නේ. මෙතන එමෝන් ඉතේ ඒක තමයි තියෙන්නේ. මොනවත් හෙට කුත්‍යාධිකාර මණ්ඩලය එක්සත් ජාතික පක්ෂයේ පවතිනවා කියලා මම දන්නවා. අන්තිම අවස්ථාවේ කල්දායි දන්නේ නැහැ. එක්සත් ජාතික පක්ෂ එක්කලා දෙන්නගේ වස්තුව නැවි. ඒ නිසා හෙට අපි රංජිත් බඳු බණ්ඩාරවත්තුමාගේ නම සඳහන් මාලයකන් ධූරයට ප්‍රයෝජනා කරා. කිසිම ගැටලුවක් නැතුව හේතුමාගේ නම හෙට ඔබලගේ කුත්‍යාධිකාර මණ්ඩලයේ අනුමැති වෙයි කියලා බලාපොරොත්තු වෙනවා. දේශපාලකයාගේ දේශපාලන පක්ෂවලයි ප්‍රධාන අරමුණ තමයි බලය ලබා ගන්න. බලය ලබා ගන්න බැරි නම් පක්ෂේ නම ලස්සන නයි කියලා ඝන ලක්ෂණයි කියලා ඉතිහාස ලස්සනයි කියලා පක්ෂේ ලකුණ ලස්සනයි කියලා ඒ ලකුණ ඉතිහාසයේ තිබුණයි කියලා පක්ෂේ නායකයෝ ගරුගාම්භීර වුණයි කියලා හිටපු අය එහෙමයි කියලා වැඩක් තියනවද බලය නැත් බුලත් කොලෙන් ගිය ගමන 2015 ඉවරුනහම ඉන් පස්සේ පොහට්ටුව හදාගන්න මං හිතනවා ඔවුන් දේශපාලන වශයෙන් ප්‍රායෝගිකව වැඩ කළා ඒ මොකද වැදගත් දේ මොකද්ද බලය ලකුණවත් පක්ෂේවත් නායකයෝවත් නෙවෙයි මිට්ටු මේ නිසා මෙන්න මේක මේ එක්සත් ජාතික පාක්ෂිකව වටහා ගන්න බලන්න ඕනේ එක්සත් ජාතික පක්ෂයේ ප්‍රතිසංස්කරණයක් කරනවාද එනවා ඒක බොහොම හොඳයි ජයජයවර්ධන කලාවක්. ඒවා නැත්තම් වෙන්නේ මොකක්ද එකම විකල්පය? අර චන්ද්‍රිකාන ඕන කලාව වගේ අපි පුලුල් සන්ධානයක්, පුලුල් බලවේගයක් මගින් මේ රටේ එකතු කරගන්න පුළුවන් සෑම කෙනාම එකතු කරගෙන ඉදිරියට යන එක විතරයි අද අපිට ඉතුරුලා තියෙන දේ විතරෝ. හිමින් හරි හිතලා බලලා හරි කලබලයට හරි මට දෙන්න තියෙන ඔක්කොම දුන්නානේ. විපක්ෂ නායකකම දුන්නා, සන්ධානයේ නායකයා කිව්වා, සන්ධානයේ ලේකම්පත් කරන්න පුළුවන් කිව්වා, නාම යෝජනා මණ්ඩලයේ සභාපති කිව්වා. දැන් ඔක්කොම කරගන්නයි කිව්වා. දැන් ඉතින් මං කරලා ඉවරයි. මොනව කරන්නද? ඉතින් හැමෝටම සිද්ධ වෙනවා එකට එක්කවලා යන්න. හැබැයි කරගෙන යනකොට මේ කකුලෙන් අදිනවයි කියන්නේ අදින්නේ මේ 56 ලක්ෂයකට ආසන්නව ඡන්දේ දුන්නු ජනතාවගේ කකුලෙන් අදින. අන්න ඒක හැමෝම හොඳට මතක තියාගන්නට ඕන. නියමිත දිනට පෙර පාර්ලිමේන්තුව විසිරුවා හරින ලෙස එක්සත් ජාතික පක්ෂය විසින් කළ ඉල්ලීම පාස්කු ප්‍රහාරයේ වර්ෂ පූර්ණයේ හමුවේ තමන්ට අසාධාරණයක් සිදුවේ යයි යන බිය හේතුවෙන් සිදු කළ යෝජනාවක් බවට අමාත්‍ය විමල් වීරවංශ මහතා චෝදනා කරනවා. කඩුවෙල ප්‍රදේශයේ මාර්ග සංවර්ධන ව්‍යාපෘතියක් ජනතා ඉදිරිපත් කිරීමට එක් වූ අවස්ථාවේදී අමාත්‍යවරයා මේ අදහස් පළ කළා. 19 විවස්ථා සංශෝධනය අනුව පාර්ලිමේන්තුවේ ආයු කාලය අවුරුදු 4ක් පිරෙනකන් ජනාධිපතිට විසිරුවන්න බලය ලැබෙන්නේ. ඒ අවුරුදු 4 පිරෙනවා මාර්තු මාසේ 3 වෙනිදා වෙනවා. ඒ අලුත් පාර්ලිමේන්තුව අද මෙලු මහ ජාතිය මුහුණ දීලා තියෙන අභියෝගවලට උත්තර හොයන පාර්ලිමේන්තුවක් වෙන්න ඕනේ. රාජ්‍ය නායකයාගේ වෙනස් ගමනට අනුබල දෙන පාර්ලිමේන්තුවක් වෙන්න ඕනේ. ශ්‍රී ලංකන් ගුවන් සේවයේ හිටපු නිලධාරියෙක් සහ ඔහුගේ බිරිඳ සම්බන්ධ දූෂණ ගනුදෙනුව කනවරණය වූ ජනාධිපතිතුමා පොලිසියට නියෝග කළා වහාම නීතිය ක්‍රියාත්මක කරන්න. තමන්ගේ පෙරපැවදි ආණ්ඩුව කාලේ හිටපු නිලධාරියෙක් කියලා රකින්න ගියේ නේ. මේ රටේ තරුණ පරම්පරාව ඉල්ලන වෙනස් නායකත්වය තමයි අද එතුමගෙන් සම්පූර්ණ වෙමින් තිබෙන්නේ. ඕනම හොරිකඩ ආණ්ඩුවක ලගින්න පුළුවන් අය නෙවෙයි ප්‍රතිපත්තිකරුකව වැඩ කරන දේශපාලන නායකයන් තමයි මීළඟ පාර්ලිමේන්තුවට තමුන්වහන්සේලා පත් කරලා යවන්න ඕනේ. අද එක්සත් ජාතික පක්ෂය කියන්නේ නරාවලක්. වැඩිම කාලයක් එකම පක්ෂක නායකත්වය අල්ලගෙන හිටපු ලෝකයේ පළමුවෙනි නායකයා බවට පත් වෙන්නේ රනිල් වික්‍රමසිංහ මහත්තයා හදන. සජිත් ප්‍රේමදාස මහත්තයා විපක්ෂ නායක වෙලා පක්ෂ නායකත්වේ නැතුව හූල්ලනවා. කල්ලි වලට පිල් වලට බෙදිලාද කුලල් කා ගන්නවා. එහෙම පක්ෂයක් එක්ක ගිහිල්ලා මේ රටේ අනාගතයක් ගොඩනගන්න බෑ. 103 පෙරමුණ පාර්ලිමේන්තු ගන්දිදී 101 පෙරමුණ බවට පත් වෙනවා. උන්නහලගේ කැටයන් කරපු බොරු වලට රැවටෙන මිනිස්සු දැන් නෑ. එක්සත් ජාතික පක්ෂය යෝජනා කරනවා පෙබරවාරි මාසේ 10 විතර පාර්ලිමේන්තුව විසිරුණු 100 කැමැත්තෙන් කියලා. මොකෝ ඒගොල්ලෝ එහෙම යෝජනා කරන්නේ? මාර්තු 3 විසිරෙව්වොත් ඡන්ද දිනේ එන්නේ අප්‍රේල් 26. ඡන්ද කාලය ඇතුළත එනවා අප්‍රේල් 21. සහරාන මරාගෙන මෙරෙන ප්‍රහාරයේ පළවෙනි වර්ෂ පූර්ණයේ ඒක මතක් වෙනවට ඡන්ද කාලය ඇතුලේ UMP බයයි. එතකොට තීරයන් ඡන්ද ප්‍රමාණයට තට්ටු වෙයි කියලා ඒගොල්ලෝ බයයි. මම දැක්කා ඊයේ දිනේදී අපේ අලුත් විපක්ෂ නායකතුමා ඊටම වගකීම් දෙන ඊටෝ විවිධ අවලාද අපහාස කරනවා. අපිට මේ බොහොම හදිසි වෙලක් කර කියා ගන්නට බැරුව වැටිලා යන්නේ නම් නැතු නැතිවර්ණේ කලින් තියන්ට යනවා කියන එක කිසිම ප්‍රශ්නයක් නැහැ. එතුමා ඔළුවෙන් ඉඳගෙන කිව්වත් දැන් විසිරුවන්න කියලා අපි විසිරුවන්නේ නැති බව. අප්‍රේල් මාසේ 25 වෙනිදා වෙන විට මැයි මාසේ ශක්තිමත් එක්සත් ජාතික පක්ෂයෙන් තොර පළල්ම ශක්තිමත් ලංකාවේ අලුත් බලාපොරොත්තු සහිත පාර්ලිමේන්තුව අපි ඇති කරන බව එතුමාට මම මේ වෙලාවේදී මතක් කරන්න කැමතියි. මම දැන් අහගෙන විපක්ෂ නායකතුමා සජිත් ප්‍රේමදාස මහත්තයා කියනවා ඇයි ඡන්ද කර යන හදිසි තව අවුරුදු එකමාරක් තිරණ මැතිවරණයට
ඇයි ඡන්දෙට යන්න බයයි බලනකොට රණීල්ගේ සජිත්ගේ වෙනසක් නැහැ දෙන්නම ඡන්දවලට බයයි සජිත් ප්‍රේමදාස මහත්තයා කියනවා මමයි ගෝඨාභයගේ අදහස් ගැලපෙනවා අපි දෙන්න දැන් ලෑස්තිව එකට වැඩ කරන්න ගෝඨාභය මහත්තයයි මමයි අඳින එක විදියටලු හැබැයි මම නම් දැනන් හිටියේ නැහැ අපේ බාප්පා රෑටට ගිහිල්ලා බොත්තම් ඔබනවා කියලා ගෙවල් වල හැබැයි සජිත් මහත්තයා එක්කම රෑටට ගෙවල් වලට එනවායි කියලා බොත්ත මෙපුව මිඩ්වයිෆ් වෙනවලු ගෙදර අද එක්සත් ජාතික පක්ෂය දන්නවා ගෝඨාභය රාජපක්ෂ මහත්තයා එක්ක ආණ්ඩුවක් හදන්න බෑ අයත් මේකට ජනතාව කොටවල හරි කමක් නැහැ තමන්ගේ ආධිපත්‍ය පවත්වාගෙන යන්න හදන්න තමාට වෙඩි ප්‍රහාරයකට ලක්වීමට සිදු වූයේ මාවනල්ල ප්‍රදේශයේ බුදු පිළිමවලට හානි කිරීමේ සිද්ධියේ පරීක්ෂණවලට සහාය දීම නිසා බව හිටපු අමාත්‍ය කබීර් හෂිම් මහතාගේ සම්බන්ධීකරණ ලේකම්වරයෙකු සිටි මොහමඩ් රාසික් මොහමඩ් තස්ලිම් නම් පුද්ගලයා පාස්කු ප්‍රහාරය පිළිබඳ විමර්ශන සිදු කරන ජනාධිපති පරීක්ෂණ කොමිසම හමුවේ සඳහන් කළා. වෙඩිවැදීම හේතුවෙන් තවමත් අසනීප තත්ත්වයේ පසුවන මොහමඩ් රාසික් මොහමඩ් තස්ලිම් කොමිෂන් සභාව වෙත රැගෙන වෙත් තිබුණේ විශේෂ ගිලන් රේඛා ආධාරයෙන්. ඒ අනුව ගිලන් නන්ද කරන්දී සිටමින් කොමිසම හමුවේ සාක්ෂි ලබා දුන්නා. සාක්ෂි විසීම ආරම්භ වෙන රජයේ ජ්‍යෙෂ්ඨ අධිනීතිඥවරිය විසින් 2018 දෙසැම්බර් 26 වෙනි දින මාවනල්ල ප්‍රදේශයේ බුදු පිළිමවලට හානි කිරීමේ සිදුවීම සම්බන්ධයෙන් සාක්ෂිකරුගෙන් විමසා සිටියා. ඊට පිළිතුරු දෙමින් සාක්ෂිකරු සඳහන් කළේ සිදුවීම උදාට පසු දින අලුයම 5ට පමණ දුරකථන නැමැදුමකින් තමා ඒ පිළිබඳව දැනගත් බවයි. අනතුරු අලුයම 5යි 20ට පමණ එම ස්ථානයට ගිය බවත් ගම්වාසීන් විසින් කොටු කරගත් පුද්ගලයන් දෙදෙනෙකු එහි සිටි බවත් ගම්වාසීන් 50ක පමණ පිරිසක් එම ස්ථානයේ රැඳී සිටි බවත් සාක්ෂිකරු කොමිසමට දැනුම් දුන්නා. පසුව සැකකරුවන් දෙදෙනා පොලිසිය විසින් පරීක්ෂණ සඳහා රැගෙන ගිය බවත් එම සිදුවීමට අදාළව ප්‍රධාන සැකකරුවන් වූ සාහිත් සහ ෂාදික් ප්‍රදේශයෙන් පලා ගොස් ඇති බවත් ඔවුන් ජමාත ඉස්ලාමී සංවිධානයේ දේශවලට පැමිණෙනු තමා දැක ඇති බවත් සාක්ෂිකරු කොමිසමට ප්‍රකාශ කළා. ඒ අනුව කොළඹ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ පොලිස් පරීක්ෂක මාරසිංහ මහතා අදාළ පරීක්ෂණ කටයුතු සඳහා තමා සම්බන්ධ කරගත් බවත් පසු දිනක සැකකරුවෙකු සම්බන්ධ විමර්ශන කටයුතු සඳහා පුත්තලමට යාමට තමාට කතා කළ බවත් සාක්ෂිකරු කොමිසමට දැනුම් දුන්නා. අනාවරණය කරගත් තොරතුරු මත පුත්තලම වනාත විල්ලුව ලැක්ටවත්ත ගොවිපළ වෙත පැමිණි බවත් එහිදී ඔවුන් සොයා ආ මුෆිස් නම් පුද්ගලයා හමු වූ බවත් සාක්ෂිකරු කොමිසමට ප්‍රකාශ කළා. රජයේ ජ්‍යෙෂ්ඨ අධිනීතිඥවරිය සාක්ෂිකරුගෙන් අදාළ ස්ථානයේ තිබී වෙනත් යමක් සොයා ගැනීමට හැකි වූවාද යන්න විමසා සිටියා. ඊට පිළිතුරු දුන් සාක්ෂිකරු ප්‍රශ්න කිරීමෙන් අනතුරු එම ගොවිපළේ පිහිටි ගොඩනැගිල්ලක් වෙත පැමිණි බවත් එහි සපත්තු කුට්ටම් දෙකක් සහ ඇඳුම් කිහිපයක් හමු වූ බවත් ඒවා අසාහිත් සහ ශාදීගී බවට හඳුනාගත් බවත් සඳහන් කළා. අනතුරුව එහි තිබූ අල්මාරියක තිබී විදුලි බල්බ කිහිපයක් සහ ඩෙටනේටර් 99ක් හමු වූ බවත් කූඩාරම් කිහිපයක් මාලිමාවක් සහ ශුද්ධ වූ කුරාන කෘතියක්ද ඩිජිටල් කැමරාවක්ද හමු වූ බවත් ඒවා සාහිත් සහ ශාදීගේ බව මොෆිස් විතින් සඳහන් කළ බව සාක්ෂිකරු කොමිසමට දැනුම් දුන්නා. ඉන්පසු ගොඩනැගිල්ල පිටුපස තිබී ඇසිඩ් සහිත කෑන් සහ වලද මාති උපපුරණ ද්‍රව්‍ය සොයාගත් බව කොමිසමට දැනුම් දුන් සාක්ෂිකරු සඳහන් කළේ ඒවා සාහිත් සහ ශාහිට අයත් බව මොෆිස් විසින් සඳහන් කළ බවයි. පසුව මෙම උපපුරණ ද්‍රව්‍ය සම්බන්ධයෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ එවක අධ්‍යක්ෂ ශානි අබේසේකර මහතා දැනුවත් කිරීමට පොලිස් පරීක්ෂකවරයා කටයුතු කළ බවද සාක්ෂිකරු සඳහන් කළා. ඉන්පසු කොමිසම සාක්ෂිකරුගෙන් ඔහුට වෙඩිවැදීමේ සිදුවීම සම්බන්ධයෙන් ප්‍රශ්න කළ අතර ඊට පිළිතුරු දෙමින් සාක්ෂිකරු සඳහන් කළේ 2019 මාර්තු 8 වෙනි දින රාත්‍රී තමා නිවසේ නිදාගෙන සිටියේදී වෙඩිවැදීමට ලක් වූ බවයි. රජයේ ජ්‍යෙෂ්ඨ අධිනීතිඥවරිය මෙහිදී ප්‍රශ්න කර සිටියේ පොලිස් පරීක්ෂණවලදී සහරාන්නම් පුද්ගලයෙකු සම්බන්ධයෙන් අසා තිබුණේ දැනයි. ඊට පිළිතුරු දෙමින් සාක්ෂිකරු සඳහන් කළේ වරාතවිල්ලු විමර්ශන කටයුතුලෙන් අනතුරුව දිනකදී පොලිස් පරීක්ෂක මාරසිංහ මහතා විසින් කෑගල්ල සහකාර පොලිස් අධිකාරී කාර්යාලයේදී සහරාන්ගේ ෆේස්බුක් ගිණුමේ ඡායාරූප පෙන්වා ඔහු හඳුන්වනවා ද යන්න සම්බන්ධයෙන් තමාගේ නිවසා සිටි බවයි. තමා එහිදී ඔහු හඳුන්වන්නේ නැති බව සඳහන් කළ බව සාක්ෂිකරු කොමිසම හමුවේ සඳහන් කළා. දැන් හිරු CIA විශේෂාංගය. හබරණ හුරුළු පරිසර උද්‍යානය නැරඹීමට පැමිණෙන සංචාරකයන්ට නියමිත පරිදි ප්‍රවේශ පත්‍රය ලබා නොදී ආයතාලෙස මුදල් ලබාගෙන රජයට සිදු කරන විශාල මුදල් වංචාවක් පිළිබඳ හිරු CIA පසුගියදා හෙළි කළා. එම අනාවරණයත් සමග එම උද්‍යානයේ පරිපාලනය ආශ්‍රිතව සිදුවන අක්‍රමිකතා රැසක තොරතුරු ඇතුළත් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාට යැවූ ලිපියක පිටපතක් ප්‍රදේශවාසීන් විසින් හිරු CIA වෙත යොමු කර තිබුණා. එහි සඳහන් කර ඇත්තේ හබරණ හුරුළු පරිසර උද්‍යානය තුළට සෆාරි ජීප් රථ ඇතුළත් කිරීමේ සේවා ගාස්තු ලෙස පුද්ගලික සංවිධානයක් විශාල මුදලක් අය කරන බවයි. පසුගිය වසරේ පමණක් එම සංවිධානය රුපියල් ලක්ෂ 90ක පමණ මුදලක් උපයාගෙන ඇති බව අදාළ ලිපියේ සඳහන්. මේ පිළිබඳ අප හබරණ අඩපිවර නිලධාරීවරයාගෙන් ප්‍රශ්න කර සිටි අතර ඔහු ප්‍රකාශ කළේ අදාළ සංවිධානය මගින් උපයන මුදල් රජයේ කිසිදු විගණනයකට ලක් නොවන බවයි. කුරුළු පාරිසරික සංවර්ධන
සංවිධානය විසින් නිකුත් කරනවා වෙනම ටිකට් එකක්. ඒ ආදායම යන්නේ සංවිධානයට. ඒක ලෝක රජයට යන්නේ නැද්ද? ඒක රජයට යන්නේ නැහැ. විශාල මුදලක් මේක සාමාන්‍ය විගණනයකට ලක් වෙන්නේ නැද්ද? විගණනයට ලක් කරන්නේ නැහැ මම දන්න තරමින්. සෆාරි ජීප් රථ හරහා උද්‍යානයේ නැරඹීමට දෙස් විදෙස් සංචාරකයන්ට අවස්ථාව සලසා දී වන සංරක්ෂණ දෙපාර්තමේන්තුව මුදල් උපයන එකම ස්ථානය වන්නේ හබරණ හුරුළු පරිසර උද්‍යානයයි. තත්වය එසේ තිබියදී රජයට ඍජුව ලැබිය යුතු රුපියල් කෝටි ගණනක මුදලක් එක් සංවිධානයකට එක් රැස් කර ගැනීමට ඉඩ දී ඇත්තේ කාගේ අවශ්‍යතාව මතද? තවද මේ පිළිබඳ හෙළිකර ඇති ලිපියේ උද්‍යානය තුල තිබූ නිදන් මෑත කාලයේදී අත්පත් කරගෙන ඇති බවත් ගව හිමියන්ගෙන් මාසිකව මුදල් අය කර උද්‍යානය තුලට තනකොළ කෑමට ගවයන් ඇතුළු කරන බවද දක්වා තිබුණා. ඒරු CIA මේ සිදුවීම් පිළිබඳවද ගවේෂණය කළ අතර උද්‍යානයේ විශාල ගල් කුළු කිහිපයක් පුපුරන ද්‍රව්‍ය යොදා විනාශ කර තිබූ අයුරු මෙලෙස හෙළි වුණා. මේ වෙටි නූල් අඩි මේ බ්ලාස් කරපුවානේ. මේ අලිවැලීමට පැමිණෙන සංචාරකයන්ට මේ ගවයින් රැගෙන යන තෙක් බලා සිටීමට සිදුවන අයුරුයි. මෙම අනාවරණයෙන් පසුව මෙරට නීතිය ක්‍රියාත්මක කරන බලධාරීන්ගේ දැස් හුරුළු පරිසර උද්‍යානයේ සිදුවන මෙම අකටයුතුකම් කෙරෙහි යොමු වේද? හිරු CIA ඉදිරියේදීත් අවධානයෙන්. දැන් තවත් දේශීය පුවත් කිහිපයක් සමගින් රටවටා හිරු. රටවටා හිරු. රැකියාව විරහිත උපදෙදාරින් සේවා නියුක්ත කිරීමේ රජයේ වැඩසටහන යටතේ රැකියාවක් සඳහා අයදුම් කළ හැකි වයස් සීමාව ලෙස තිබූ අවුරුදු 35 අවුරුදු 45 දක්වා ඉහළ දැමීමට තීරණය කර තිබෙනවා. මේ අතර දිවයිනට පැමිණ සිටින අෆ්ගනිස්තානයේ මුදල් අමාත්‍ය මොහමඩ් හුමායෝන් මහතා අද පෙරවරුවේ ජනාධිපති ගෝටාබේ රාජපක්ෂ මහතා හමු වී සාකච්ඡාවක නිරත වුණා. ශ්‍රී ලංකා මහබෝධි සංගමයේ සභාපති ජපානයේ ප්‍රධාන සංඝනායක පූජ්‍ය බානගල උපතිස්ස හිමියන්ගේ 70 ජන්මදිනය වෙනුවෙන් සංඝගත දක්ෂිණාවක් අද පැවැත්තුණා. ඒ සඳහා හිටපු ආරක්ෂක රාජ්‍ය මන්ත්‍රී වන් විජේවර්ධන පාස්කු ප්‍රහාරයේ වළක්වා නොගැනීම සම්බන්ධයෙන් චෝදනා ලැබ අපමත නිදහස්ව සිටින හිටපු ආරක්ෂක ලේකම් හේමසිරි ප්‍රනාන්දු සහ අනිවාර්ය නිවාඩු යොවු පොලිස්පති පූජ්‍ය ජයසුන්දරයන් මහතුරුන් දෙක්ව සිටියා. ගම්පල ප්‍රදේශයෙන් මහවැලිගඟේ යහළුවන් සමග දියනෑමට ගිය තරුණයින් දෙදෙනෙක් දියගිලීමෙන් ජීවිතක්ෂයට පත්ව ඇති අතර ඔවුන්ගේ සිරුරු අද පස්වරුවේ ගොඩගනු ලැබුවා. හරියල බෝගහ මඩිත ප්‍රදේශයේදී ත්‍රිරෝද රථයක ඉදිරිපස රෝදේ පුපුරා ගොස් ගැලවී යාමෙන් යනතුරක් සිදු වූ අතර ත්‍රිරෝද රථයේ සිටි කුඩා දරුවෙකු අතුරු ගමන් කළ පිරිස බේරා ගැනීමට ප්‍රදේශවාසීන් කටයුතු කළා. රටවටා හිරෝ. දැන් ලෝවටා හිරෝ. තායිලන්තයේ කෝරට් නගරයේදී හමුදා සබලක එල්ල කළ වෙඩි ප්‍රහාරයකින් පුද්ගලින් 26 දෙනෙකු ජීවිතක්ෂයට පත්ව තවත් 57 දෙනෙකු තුවාල ලැබුවා. ජක්‍රප්‍රාන්ත් තෝමා නම් අදාළ සබලා සිය හමුදා කඳවුරෙන් පැහැරගත් ආයුධ යොදා ගනිමින් කෝරට් නගරයේ වීදිවල සහ සාප්පු සංකීර්ණයකදී අදාළ ප්‍රහාරය එල්ල කර තිබෙනවා. ඉඩම් ගනුදෙනුවක් කරහා තමාව රැවටීමට ලක්වීමෙන් ඇති වූ කෝපය මෙම ප්‍රහාරයට හේතුවනට ඇතැයි සැකකරන අතර විදෙස් වාර්තාවල දැක්වෙන්නේ පසුව තායිලන්ත ආරක්ෂක අංශය එල්ල කළ වෙඩි ප්‍රහාරයකින් ඔහුද ජීවිතක්ෂයට පත් වූ බවයි. අරිබෝවන්.